ආයුබෝවන් සුබ දවසක්. Google සිංහල YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. අද අපි කියලා දෙන්න යන්නේ Vlookup ගැන. Google Sheet සහ Microsoft Excel වල Vlookup එහෙම නැත්නම් vertical lookup කියන ෆන්ක්ෂන් එක භාවිත කරන්නේ විශාල දත්ත ගුණෝග තියෙන දත්ත අතරින් අපිට අවශ්‍ය දත්ත විතරක් වෙන් කරලා ලබා ගන්න. ගොඩක් අය මේ ගැන අපෙන් අහලා තිබුණා. මේක හරිම සරල දෙයක්. හැබැයි පුංචි අතපසුවීම් හා පුංචි දේවල් වලට අවධානය යොමු නොකිරීම නිසා ගොඩක් දෙනෙක්ට මේ ෆන්ක්ෂන් එක හරියටම ක්‍රියාත්මක කරගන්න බෑ. ඔයා ස්ටුඩන්ට් කෙනෙක් නම් එහෙම නැත්නම් ඔෆිස් වර්කර් කෙනෙක් නම් මේ ෆන්ක්ෂන් එක ඔයාලට ගොඩක් වැදගත් වේවි. අපි මුලින්ම බලමු Google Sheet වල මේ ෆන්ක්ෂන් එක ක්‍රියාත්මක කරගන්න ආකාරය. අද වෙනසකටත් එක්ක Microsoft Excel වල මේ ෆන්ක්ෂන් එක ක්‍රියාත්මක කරගන්න ආකාරය අපි කියලා දෙනවා. රැඳී ඉන්න අපිත් එක්කම. හොඳයි අපි එහෙනම් ටියුටෝරියල් එක පටන් ගමු. මගේ ළඟ තියෙනවා මෙන්න මේ විදිහේ ෂීට් දෙකක්. මං ගාව තියෙනවා මේන් ඩේටා ෂීට් එක. මේ ඩේටා ෂීට් එකේ තියෙනවා මෙන්න මේ විදිහේ නම් ටික ඉස්සරහින් මෙන්න මේ විදිහට එයාලගේ වයස. මේකේ නම් තියෙන්නේ කෝඩින් විදිහට එක එක අකුරක් සහ අංකයක් විදිහට. මට ඕනි මේ ඩේටා ටිකෙන් මෙන්න මෙතනට ගන්න මේ AA1 කියන ඉඳන් AA25 කියන කෙනා වෙනකන් AA කියන අකුරු දෙකෙන් තියෙන අයගේ වයස මෙතෙන්ට ගන්න. මේ data set එක ෆිල්ටර් කරලා මෙතෙන්ට ගන්න. මම ඒකට යූස් කරන ෆන්ක්ෂන් එක තමයි Vlookup. ඒක යූස් කරන්නේ මෙන්න මේ විදිහට. මම equal type කරන්න v අකුර ගහපු ගමන්ම තියෙන ෆන්ක්ෂන් ටිකේ යටම පෙන්නනවා Vlookup vertical lookup. ඒක select කරන්න. මේක select කරනකොටම automatically help guideline එකක් ඔයාලට දෙනවා කොහොමද මේ ෆන්ක්ෂන් එක යූස් කරන්නේ කියලා. Google එකේ තියෙන තවත් වටිනා දෙයක් තමයි මෙන්න මේ විදිහට guideline එකක් ඔයාලට දෙන එක. මෙතන search key එකක් කියනවා. search key එක කියන්නේ මොන key එක මූලික කරගෙනද ඔයා මේ Vlookup එක සිදු කරන්නේ කියලා. මම ඒක සිදු කරන්නේ මේ නම මූලික කරගෙන ඒ හින්දා මම search key එක විදිහට මේ AA1 කියන එක select කරනවා. ඊට පස්සේ අපි select කරන්න ඕනේ range එක. range එක කියන්නේ අපේ data set එක data තියෙන තැන. මම මේක select කරන්න මේ විදිහට මෙතන කමාව දාලා යනවා මගේ data set එකට. මගේ data set එකට ගිහිල්ලා මේ සම්පූර්ණ සීමාව නැත්නම් මේ සම්පූර්ණ data set එකම අපි select කරගන්න ඕනේ. මෙතන වැදගත්ම දෙයක් තමයි මේ data set එක select කරගත්තට පස්සේ මේක අනිවාර්යයෙන්ම freeze කරන්න ඕනේ. සාමාන්‍යයෙන් by default මේක freeze එකක් දෙන්නේ නැහැ. ගොඩක් අය මේ Vlookup function එක වැඩ කරන්නේ නැහැ කියන සහ සාර්ථකව යොදා ගන්න බැරි වෙන්න හේතුවක් තමයි මේක freeze නොකිරීම. freeze කරන්න use කරන key එක තමයි F4 key එක. මේ විදිහට range එක select කරගත්තට පස්සේ ඔයාලා F4 key එක press කරන්න. එතකොට ඔයාලට පෙනේවි මෙන්න මේ විදිහට ඩොලර් මාක් එකක් මේ range එකට add වෙනවා. ඒකෙන් තමයි අපි අඳුනගන්නේ මේක freeze වුණා කියලා. ඊට පස්සේ නැවතත් කමාවෙන් පස්සේ මම අහනවා column index එක. ඒ කියන්නේ අපි select කරපු data range එකෙන් කීවෙනි column එකේ තියෙන data එකද ඔයාට ගන්න ඕනි කියලා. අපිට ඕනි මෙතන මේ දෙවෙනි column එකේ තියෙන age කියන data එක ගන්න. ඒ හින්දා මම index එක 2 කියලා දෙනවා. මේ column එක දෙවෙනි column එක හින්දා. ඊට පස්සේ මට මේක short කරගන්න අවශ්‍යතාවයක් නැහැ. නැවතත් කමාවකින් පස්සේ මම මේක බිඳුව කියලා දෙනවා. ඊට පස්සේ මේකම වහලා enter කරනවා. දැන් ඔයාලට පෙනේ මේ AA1 කියන කෙනාගේ වයස මෙතනට ඇවිත් තියෙනවා. මට පුළුවන් මේක drag and drop කරලා මේ විදිහට පහළට සම්පූර්ණම මේ data එක ලබා ගන්න. ඒ වගේම තව දෙයක් මේ තාම ඔයාලට මේ key එක press කරාම පෙනේ මෙතන තාම මේක තියෙන්නේ lookup එකේ. ඒ කියන්නේ ඔයාගේ original data set එකේ දත්තයක් වෙනස් කරොත් data එකක් වෙනස් කරොත් ඒක මෙතනත් ඒ විදිහටම වෙනස් වෙනවා. මම උදාහරණයක් පෙන්නන්නම්. මේ AA1 කියන කෙනාගේ වයස මම main sheet එකට ගිහිල්ලා 25 කරනවා. ඔයාලට මෙතනට ආවොත් පෙනේ මෙතනත් ඒක ඒ විදිහටම 35 කියලා වෙනස් වෙලා තියෙනවා. මෙතන තව වැදගත් දෙයක් තමයි මේ summary එක මේ data එක ඔයා වෙන කාට හරි යවනවා නම් අනිවාර්යයෙන්ම මෙන්න මේක value paste කරලා යවන්න. මොකද එයා ළඟ මේ data set එක නැති හින්දා එයාගේ machine එකේදී ඔයා බලන මාධ්‍යයක මේ data එක එයාට පෙන්වන්නේ නැති වෙයි.
ඒ හින්දා අනිවාර්යයෙන්ම මේක value paste කරලා යවන්න මතක තියාගන්න. value paste කරන්න හරි ලේසි. මේක සම්පූර්ණ select කරන්න control C ඊට පස්සේ right click කරලා මෙතනින් ඔයාලට paste කරන්න පුළුවන් value only. එහෙම නැත්නම් shortcut key එක තමයි control shift +v. මේ විදිහට select කරලා ඔයාලට මේ data එක වෙන කෙනෙකුට යවන්න පුළුවන්. නැවත මේ data එක වෙනස් වීමක් සිදු වෙන්නේ නැහැ. ඉතින් ඔන්න ඔහොම තමයි Google Sheet එකේදී Vlookup කියන function එක use කරන්නේ. හරිම සරල, හරිම ලේසියි. හොඳයි මම ඊළඟට කියලා දෙන්න යන්නේ Microsoft Excel වල මේ Vlookup කියන function එක භාවිත කරන විදිය. Google Sheet එකේ අපි භාවිත කරා වගේමයි මේකෙත් use කරන්න තියෙන්නේ. ඒ විදිහම data table දෙකක් මේකේ තියෙනවා. ඒ සමාන data table එක සහ ඉස්සෙල්ලා පෙන්නපු data set එකත් ඒ විදිහටම මම මේ Excel එකට අරගෙන තියෙනවා. මම දැන් පෙන්නන්නම් කොහොමද Microsoft Excel වලදී මේ Vlookup කියන function එක භාවිත කරන්න කියලා. අර විදිහටම අපි equal mark එකත් එක්ක Vlookup අපිට type කරලා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් Microsoft Excel වලදී ලේසිම දේ තමයි මේ function bar එකෙන් අපි function එක select කරගන්න. මෙතන equal type කරලා මෙතනින් Vlookup තෝරගන්න. Vlookup තෝරගද්දි මේ විදිහට function arrangement table එක function arrangement box එක open වෙනවා. මෙතනින් ලේසියෙන්ම අපිට මේ Vlookup එක දාගන්න පුළුවන්. මෙතන lookup value එක විදිහට මේක ඔයාලට මතක ඇති Google Sheet වලදී ඇහුවේ search මේ Google Sheet වලදී කියලා දුන්නේ search key එක කියලා. හැබැයි Excel වලදී මේක තියෙන lookup value එක කියලා. lookup value එක විදිහට නම select කරගන්න table array එක. මෙතන Google Sheet වලදී මේක කිව්වේ range එක කියලා. හැබැයි Excel වලදී කියන table array එක කියලා. මෙතනින් අපේ data set එක select කරගන්න. Google Sheet වලදී කියලා දුන්නා වගේම F4 එක use කරලා මේ range එක freeze කරගන්න. column index number එක 2 range lookup එක 0. මේක okay කරාම ඔයාලට පෙනේවි මේ විදිහට Vlookup එක ක්‍රියාත්මක වෙනවා. Google Sheet එකේ වගේම මේක drag and drop කරලා මෙන්න මේ විදිහට මේ value ලබා ගන්න පුළුවන්. ඒකේ කිව්ව සමහර දේවල් ඒ විදිහටම මෙතන අනිවාර්යයෙන්ම මේක වෙන කාට හරි යවනවා නම් value paste කරලා යවන්න. එහෙම නැත්නම් එයා ළඟට යද්දි data loss වෙවි. ඉතින් ඔන්න ඔච්චරයි Vlookup ගැන හරි පුංචි function එකක්, හරි lazy function එකක්. මොනවා හරි මේකේ අපහැදිලි තැනක් තියෙනවා නම්, තේරෙන්නේ නැති තැනක් තියෙනවා නම් මේ වීඩියෝ එකට comment එකක් දාන්න. එහෙම නැත්නම් අපේ Facebook page එකට message එකක් දාන්න. තව කෙනෙකුට දැනගන්න මේක share කරන්නත් අමතක කරන්න එපා. බොහොම ස්තුතියි. සුබ දවසක්.